හරි මං අද කියලා දෙන්නේ Python වල tuples ගැන. මං කලින් වීඩියෝ එකේ කරා Python වල list ගැන Python series එකේ. දැන් මං කියලා දෙන්නේ tuples ගැන. Tuples කියන්නේ immutable. ඒ කියන්නේ immutable දෙයක්. ඒ කියන්නේ අපිට change කරන්න බෑ. අපි tuple එක declare කරාන් පස්සේ ඒක ඇතුලේ තියෙන values අපිට change කරන්න බෑ. හරි. දැන් list වල එහෙම නෑ. අපිට list වල ඕනම විදිහකට update එකක් කරන්න පුළුවන්. වෙනකොට tuple වල update කරන එක restricted. හරි. දැන් මුලින්ම අපි tuple එකක් හදාගමු. tuple A හරි tuple 1 හරි tuple A කියලා දාන්න. 1 දාමු තොල් ලේසි. tuple 1 මම දානවා 1 2 3 4 5. ඊට පස්සේ tuple 2 එක දානවා Sony Apple Samsung. හරි. ඊට පස්සේ tuple 3 එකට මම දා ගන්නවා characters q characters දාද්දි මෙන්න මේ විදිහට තමයි දාන්න ඕනේ w e r. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම ගහන්න ඕනේ. හරි. දැන් අපි බලමු අපි දැන් ටප්ස් කියලා තියෙන අවුලන්නේ. අපි දැන් බලමු මේකේ අපි ගහපු එලිමන්ට්ස් ටික තියෙනවද කියලා. tuple 1 එක කෝල් කරොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම tuple 2 එක කෝල් කරොත් අපි එන්ටර් කරපු values ටික තියෙනවා. ඊළඟට tuple tups මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම කියලා දෙනවා මේක අපි print කරන්න කොහොමද කියලා. මේක ඇත්තටම print කරන්න පුළුවන් මේ විදිහට මොනවා හරි tuple එකක තියෙන value එක print කරද්දී normal විදිහට දෙන්නත් පුළුවන් tuple 1 එක ගහලා index value විදිහට එක දුන්නා මේ විදිහට දෙක බලා ගන්න පුළුවන්. දැන් මේකේ ගොඩක් computer science වල තියෙන languages වල index එක ගද්දී පටන් ගන්නෙ මේක 0 index එක කියලා. ඒ කියන්නේ 0th index එක තමයි එක පළවෙනි එක තමයි දෙක. ඒතකොට අපි tuple 1 කියලා ගැහුවොත් මේකේ index එක 1 කියන එක තමයි එන්නේ. index 1 කියන්නේ මේක බිඳුව මේක එක. ඒතකොට එකට අදාළ එක තමයි දෙක. මේක දෙක මේ විදිහට print වෙනවා. හරි. අපි දැන් ඒ වගේම tuple 2 එකට කරලා බලමු. tuple 2 එකේ මම දෙක කියලා ගැහුවොත් මේක එන්නේ බිඳුව 1 2. ඒ කියන්නේ Samsung කියන එක තමයි print වෙන්න ඕන මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ අපි බලමු මේක තවත් විදිහකට print කරගෙන. print කියලා ගහලා අපිට ඕනම් පුළුවන් මේක මේ විදිහට දෙන්න. දෙමු tuple 1 එකේ 1. හරි. ඊට පස්සේ space comma මෙතන දානවා tuple 1 එකේ 1. හරි. එතකොට දැන් මෙතන මේකත් print වෙනවා. ඒකට අදාළ අගයත් මේ විදිහට print වෙනවා. හරි. ඊට පස්සේ අපි බලමු කොහොමද දැන් tuple දෙකක් අපිට ඒ කියන්නේ අප්ඩේට් කරන්න බැරිනකොට මේ දෙක එකතු කරලා ඔන්න අපිට තවත් ඒ කියන්නේ අලුත් tuple එකක් හදන්න පුළුවන්. ඒක මෙහෙම පුළුවන් මම tuple 3 කියලා ගන්න එක. tuple 3 එකට අපි දාමු tuple 1 දාන්න tuple 2. හරි. දැන් අපි tuple 3 එක ගහුවොත් මේ විදිහට මේ elements tuple දෙකේම තියෙන elements අපිට එකම tuple එකකට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට අපිට මේ දෙක එකතු කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ tuple වල ඒ කියන්නේ තියෙන data type එක අදාළ නැහැ. ඕනම විදිහකට එකතු කර ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි tuple එක delete කරන්න විදිය මුලින්ම අපි ගමු දැන් tuple 3 එකේ values ටික ගමු print tuple 3 මේ විදිහට එනවා. ඊට පස්සේ අපි ඒක delete කරන්නේ del tuple 3. හරි. දැන් ආයි tuple 3 එක කෝල් කරොත් අපිට error එකක් එන්න ඕනේ. මෙන්න මේ විදිහට. මොකද අපි tuple 3 කියලා එකක් දැන් මේකේ නැති හින්දා. හරි. ඊට පස්සේ අපි බලමු tuple වල basic operations මොනවද කියලා. මුලින්ම අපි ගමු length කියන එක. ඒ කියන්නේ length එක. අපි දැන් ගමු tuple මේ tups කියන එක. හරි. ඒකේ length එක එන්නේ 3යි 4 තමයි එන්න ඕනේ. ඒතකොට tups මේ විදිහට
ලෙන්ත් එක 4 විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඊළඟට අප මං කන්කරනේෂන් එක කරා. මම තව පාරක් එක් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට 10 20 30 ඊට පස්සේ වගේම 60 70 80 මෙන්න මේ විදිහට කන්කැටනේට් වෙලා බලා ගන්න පුළුවන්. හරි. තවත් එකක් තියෙනවා. මේ විදිහට අපි මොන හරි ගහලා කියන්නේ මේ විදිහට මොන හරි අපි කියමු අකුරු තුනක් ගැහුවා කියලා. ඒ තුන ගහලා ඔන්න ක්‍රමා දාලා මේක අපිට මල්ටිප්ලයි කරලා print කරගන්න පුළුවන්. හරි. මේ තියෙන ටික පස්සතාව print වෙන තමයි මේකෙන් කියන්නේ. enter ගුවොත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ටපල් එකක් ඇතුලේ එලිමන්ට් එකම අපි කියපු ගාන රිපීට් වෙලා තියෙනවා පේනවා. හරි. ඊට පස්සේ තව බූලියන් අපිට ගන්න පුළුවන් එක්ස්ප්‍රෙෂන් එකක් ඒ වගේ බූලියන් ඔපරේෂන් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට. දැන් අපි ගැහුවොත් 55 in 50 55 60. මේ ඔපරේෂන් එකේදී බලන්නේ 55 මෙන්න මේ ටපල් එක ඇතුලේ තියෙනවාද කියලා. දැන් මෙතන 55 තියෙන හින්දා අපිට බූලියන් ඔපරේෂන් එකෙන් ලැබෙන්න ඕනේ true කියලා. මෙන්න මේ විදිහට true කියලා ලැබෙනවා. හරි. ඒ වගේම මම ගත්තොත් මෙතන 55 නැතුව 50 කරලා 59 කරලා මෙතන 55 නැති හින්දා false කියලා බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම for loop එකක් කියලා දෙනම් පොඩියට. මෙන්න මේ විදිහට for 4x in 1, 2, 3 print x. හරි. මේකේ මෙන්න මේ විදිහට කියන්නේ 4x in 1, 2, 3 print එක. ඒ කියන්නේ මේක තුන් පාරක් මේක යනවා. මේකේ තියෙන ටී වෙන එකයි වගේම තියෙන එක ආදේශ වෙන එක print වෙනවා. ඒ කියන්නේ පළවෙනි පාර 1, දෙවෙනි පාර 2, තුන්වෙනි පාර 3. හරි. ඒ විදිහට. හරි. අපි දැන් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.